Hello කොහොමද ඉතින්? ඔන්න අදත් අපි පැකේජ් එකක් ගෙනල්ලා තියෙනවා අන්බොක්ස් කරලා බලන්න. ඔයාලට පේන ඇති අද ටිකක් ලොකු පැකේජ් එකක් තමයි තියෙන්නේ. පැකේජස් දෙකක් එකට තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. එකටම තමයි පැකේජ් කරලා තියෙන පැකේජස් දෙකම. ඒ කියන්නේ එකම අයිටම් එකකට ඕන වෙන පැකේජස් දෙකක් තමයි තියෙන්නේ. එහෙනම් වෙනද වගේම අපි මුලින්ම බලමු අද තියෙන අයිටම් එක මොකක්ද කියලා. මෙන්න මේ අයිටම් එක තමයි මම අද ගෙන්නුවේ RGB ring light එකක්. මේක RGB ring fill light with tripod කියලා තමයි තියෙන්නේ. මේකේ ring light එකයි tripod එකයි දෙකම අපිට හම්බ වෙනවා. මේකේ price එක උනේ 2950ක්. YouTube වීඩියෝ කරන අයට ඒ වගේම TikTok කරන අයට වීඩියෝ එක ලස්සන කරගන්න background එකට මේක use කරන්න පුළුවන්. ඒ වගේම gaming setup එකක් හදන කෙනෙකුට උනත් gaming setup එක ලස්සන කරගන්න මේ වගේ ring light එකක් use කරන්න පුළුවන්. මොකද මේකේ ගොඩක් color patterns එහෙම තියෙනවා. ඒක අපි unbox කරලා ඉස්සරහට කතා කරමු. ඒ වගේම මේක මම අද ගෙන්නුවේ Gadget City එකෙන්. ඔයාලා මගේ කලින් වීඩියෝස් බලලා තියෙනවා නම් Gadget City කියන්නේ අලුත් place එකක් නෙවෙයි. මම ගොඩක් වෙලාවට orders කරන තැනක් තමයි. ඔයාලටත් මේකේ details බලා ගන්න order එකක් දානවා නම් ඒ වගේ දේවල් වලට මම පල්ලෙහා description එකේ link එක දාලා තියන්නම්. ඔයාලට ඒකෙන් ගිහිල්ලා buy කරනවා නම් buy කරන්නත් පුළුවන්. මෙයාලගේ cash on delivery තියෙනවා. ගොඩක් අය අහන දෙයක් තමයි අපි ගෙන items cash on delivery තියනවාද කියලා. මෙන්න Gadget City එකේ cash on delivery වලට කරගන්න පුළුවන්. එහෙනම් අද තව විශේෂ දෙයක් කියන්න තියෙනවා. මම ඔයාලට කිව්වනේ හැම මාසෙකම giveaway එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඒ නිසා මම තීරණය කරා දැන් ගිය මාසේ giveaway එක ඔයාලා දකින්න ඇති මම drone එකක් දුන්නා. ඒ වගේම ඒ වගේ ලොකු budget එකකටම යන්නත් බෑ. ඉතින් හැමදාම මම කියන්නම් කොහොමද ඒක යන්නේ කියලා. මම පළවෙනි සතියේ දාන වීඩියෝ එකෙන් giveaway එකට දෙන්නේ මොකද්ද කරන්න ඕන මොකක්ද කියලා කියන්න. ඒ වගේම සති දෙකක් මම chance එක දෙනවා. ඒ කියන්නේ තුන්වෙනි සතියේ දාන වීඩියෝ එකෙන් තමයි giveaway එකේ winner කවුද කියලා තීරණය කරන්නේ. ඔය විදිහට තමයි මම හිතන් ඉන්නේ. ඔන්න මේ මාසෙත් ඒක නිසා අද giveaway එකට දෙන්නේ මොකද්ද කියලා මම කියන්නම්. මේ පැත්තෙන් මම තියාගත්තා මෙන්න මේ Bluetooth speaker එක. ඔයාලට win කරන්න chance එක තියෙනවා. මම ඒක win කරන්නේ කොහොමද? ඒ details ටික වීඩියෝ එකේ අන්තිමට කියන්නම් නේද? නැත්තම් මේ item එකට තියෙන අවදාන නැති වෙනවනේ. අපි එහෙනම් ඒක win කරන විදිය වීඩියෝ එකේ අන්තිමට බලමු. එහෙනම් අපි වැඩි කතා නැතුව unboxing එකට යමු. ඔන්න එහෙනම් පැක් කරලා තිබිච්ච බබල් රැප් ටික අයින් කරගත්තට පස්සේ බොක්ස් දෙක ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ විදිහට මෙන්න මෙතන ring light එකේ box එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන දිගට tripod එකේ box එක බලා ගන්න පුළුවන්. අපි මුලින්ම ring light එක පැත්තට යන් tripod එකේ box එක දැනට පැත්තකින් තියලා අපි ring light එකේ box එක ගැන කතා කරොත් RGB light soft ring light කියලා මෙතන තියෙනවා. ඒ වගේම QX 260 කියලා මෙතන මොඩල් නම්බර් එක සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම මේක අඟල් 10 ring light එකක්. ඔයාලට මෙතන ලොගෝට ring light එකේ image එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන මේකට තියෙන colors කීපයක් තියෙනවා. ඔය විදිහට තමයි box එක තියෙන්නේ. මේ පැත්තෙත් ඒ විදිහටම තමයි තියෙන්නේ. එහෙනම් box එක ගැන ඒ දේවල් ටික තමයි කතා කරන් තියෙන්නේ. අපි unbox කරගෙන බලමු. මේකට අපිට හම්බෙලා තියෙන්නේ මොනවද? ring light එක මොන වගේද කියලා. ඔන්න box එකේ තිබ්බ ඔක්කොම ටික මම එළියට ගත්තා. අපි ඒ නිසා box එක දැනට පැත්තකින් තියාගමු. මෙන්න මේ විදිහේ පැකේජ් එකක තමයි තියෙන්නේ. අපි පැකේජ් එකේ තියෙන දේවල් ටික එළියට අරගෙන බලමු මොනවද අපිට හම්බෙලා තියෙන්නේ කියලා. මුලින්ම මෙන්න මේ විදිහට අපිට ෆෝන් හෝල්ඩර් එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මේකේ tripod එක ring light එකට set කරගන්න මෙතන ඒකට අවශ්‍ය වෙන හෝල්ඩර් එක හම්බෙලා තියෙනවා. ඒ වගේම ෆෝන් එක set කරන item එක light එකට set කරගන්න මෙන්න මේ වගේ කැල්ලක් හම්බෙලා තියෙනවා. ඒක මේ ඕන ඇන්ගල් එකකට
හදා ගන්න පුළුවන් විදිහට තමයි තියෙන්නේ ෆෝන් එක. අපි එහෙනම් මේ කැල් ටික සෙට් කරගෙන බලමු මොන විදිහට දෙන්නේ කියලා. ඔන්න එහෙනම් ඔක්කොම සෙට් කරගත්තට පස්සේ ring light එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතෙන්ට තමයි ඊළඟට tripod එක සෙට් කරන්න තියෙන්නේ. මේකට අපි ෆෝන් එක සෙට් කරගෙන බලමු මොන වගේද කියලා. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ ෆෝන් එක සෙට් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් ඕන ඇන්ගල් එකකට හදලා තියා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි තියෙන්නේ. ඊළඟට ෆෝන් එක අයින් කරගෙන බලමු. ඒ වගේම ඔයාලට කියන්න ඕනේ මෙන්න මෙතන අපි වයර් එකේ මේ කේබල් එක දිග අරගෙන බලමු. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ස්විච් ටික. ඔන්න ස්විච් එක තියෙනවා. මෝඩ් ස්විච් එක තියෙනවා. ඒ වගේම up and down ස්විච් එකක් තියෙනවා. මේකේ එළිය අඩු වැඩි කරගන්න. ඒකෙත් ඒ වගේම RGB කියලා ස්විච් එකක් තියෙනවා. කලර් කියලා ස්විච් එකක් තියෙනවා. ඒකේ තුන ඉලක්කම ගහලා තියෙනවා. අපි මම මේක නම් දන්නේ නැහැ. අපි මේක පවර් කනෙක්ට් කරගෙන මම තමයි බලන්න වෙන්නේ. ඒ ටික කොහොමද වැඩ කරන්නේ කියලා. අපි මේක පවර් එකට කනෙක්ට් කරගන්න කලින් tripod එක මොන වගේද කියලා බලලෙමු. එහෙනම් අපි මේක දැනට පැත්තකින් තියාගෙන tripod එක unbox කරගෙන බලමු. ඒක මොන වගේද කියලා. මෙන්න මේ විදිහට තමයි ඔයාලට tripod එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඇත්තටම හොඳ tripod එකක් හම්බෙලා තිනවා. මේක ඔයාලට දිගහැරලා පෙන්වන්න නම් මෙතන ඉඩ මදි. මම සාමාන්‍ය ප්‍රමාණයකට දිගාරින්න. ඔන්න ඔය විදිහට. මෙතනින් කරකලා කකුල් වල උස හරමේ හදා ගන්න පුළුවන්. තද කරගන්න පුළුවන් එතනින්. ඒ වගේම මේක මෙතනින් දික් කරගන්නත් පුළුවන්. ඔය විදිහට තමයි තියෙන්නේ. මේක උඩරිම දික් කරගත්තට පස්සේ මේ tripod එකේ උස අඩි 7ක් වගේ තියෙනවා. මම කලිනුත් ring light එකක් ගෙන්නුවා. ඒක නම් RGB ring light එකක් නෙමෙයි. normal warm white, clear white ඒ වගේ colours තුනක් තියෙන ring light එකක්. ඒකෙත් මේ tripod එකම තමයි හම්බෙලා තිබ්බේ. ඒකේ උස අඩි 7ක් වගේ තිබ්බා. මේකෙත් ඒ ගානම තියනවා කියලා තමයි තිබ්බේ. මේකත් ඒ tripod එකම තමයි. ඇත්තටම මේ price range එකේ හැටියට මේ දෙකම ඇත්තටම වටිනවා කියලා කියන්න පුළුවන්. ඔයාලටත් බැලුවම තේරෙනවා ඇති. ඔන්න ඔය විදිහට තමයි එහෙනම් tripod එක තියෙන්නේ. මම මෙතන ඉඩ නැති නිසා tripod එක පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. අපි මේ විදිහට තියාගමු. ප්‍රශ්නයක් නැහැ. ඔව් ඒක අපි මේ විදිහට තියාගමු. එහෙනම් අපි මේක power එකට කනෙක්ට් කරගෙන බලමු කොහොමද කියලා. ඔන්න එහෙනම් power එකට කනෙක්ට් කරගත්තා. ඔයාලට තවත් විශේෂ දෙයක් කියන්න තියෙනවා. මම කලින් ගෙනාවනේ කලර්ස් 3ක් තියෙන එකක්. ඒකේ මෙතන ස්විච් එක ළඟ ලයිට් එකක් පත් වුණා. power එකට කනෙක්ට් කරගත්තාම මේක නම් එහෙම ලයිට් එකක් අපිට බලා ගන්න නැහැ. ඔය විදිහට තමයි තියෙන්නේ. අපි එහෙනම් මේක ඔන් කරගෙන බලමු මොන වගේද කියලා. වව්. හොඳ එළියක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඔයාලට බැලුවහම පේනවා. ඉතින් මේක අපි බලමු එළිය අඩු වැඩි කරගෙන කොහොමද කියලා. අපි මුලින්ම එළිය අඩු කරගෙන බලමු. ඔන්න ඔය ගන්නට තමයි එළිය අඩුම වෙන්නේ. අපි දැන් එළිය වැඩි කරගෙන බලමු. කොච්චර වැඩි වෙනවද? ඔන්න ඔය විදියට ඇත්තටම මම කලින් ඉන්නකොට පාට තුනේ ලයිට් එකට වැඩි නම් මේකේ හොඳ එළියක් තියලා කියලා කියන්න පුළුවන්. මේක අපිට YouTube වීඩියෝ කරද්දී උනත් හොඳ එළියක් ගන්න පුළුවන්. මේ white එකෙනුත් ඔයාට soft box එකක් ඒ වගේ මුකුත් නැත්තම් මේකත් ඇත්තටම හොඳ ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. මේක ඔයාලට බැලුවම පේන හැටි දැන් මම මේක ගාවේ තියෙද්දි මේ විදියට ඔන් කරාම මේකටත් හොඳ එළියක් වැටෙනවා. ඔය විදියට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මම ඔයාලට පැහැදිලිව පේන්න ඕන නිසා මේකේ එළිය පොඩ්ඩක් අඩු කරගන්න. ඔන්න ඔය විදියට. එහෙනම් අපි මේකේ අනිත් දේවල් ගැන කතා කරමු. මුලින්ම power button එකෙන් පස්සේ mode button එක තියෙනවා. අපි ඒක බලමු මොනවද වෙන්නේ කියලා. wow. ඔන්න ඔය විදිහට අපිට බලා ගන්න පුළුවන්.
මේකෙන් කලර්ස් චේන්ජ් වෙනවා. අපි තව එකක් දාගෙන බලමු. ඔයාලට කැම් එකට පේන්නේ නැහැ මං හිතන්නේ. මම ඒක නිසා මේකේ අපේ වටේ ලයිට් පොඩ්ඩක් අඩු කරගන්න. ඔන්න එහෙනම් මම ඔයාලට හොඳට මේකේ කලර්ස් පේන්න ඕන නිසා වටේ තිබ්බ ලයිට් පොඩ්ඩක් අඩු කරගත්තා. අපි දැන් මුලින්ම කතා කරමු මේකේ මොඩ් බටන් එක. ඒක අපි බලමු කොහොමද කියලා වැඩ කරන්නේ. ඔයාලට හොඳට බලා ගන්න පුළුවන් නැති මේකේ මේ RGB pattern මාරු කරන්න තමයි ඒක තියෙන්නේ. මොන විදියට අතරම හොඳ ලස්සන පැටර්න් ටිකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. wow ඔන්න ඔය විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පැටර්න්ස් ගොඩක් තියෙනවා. මට තාම පටන් ගත්ත පැටර්න් එකට එන්නත් බැරුණා මං හිතන්නේ. ඔන්න ඔය විදිහේ කලර් පැටර්න්ස් ගොඩක් තියෙනවා. එහෙනම් up and down එක කතා කරන්නේ මේකෙත් අපි බලමු. up and down ගියාට පස්සේ මේකෙත් අපිට මේ පැටර්න් වලත් කලර්ස් අඩු වැඩි කරගන්න, ඒ කියන්නේ මේ brightness එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට ඔයාලට ඒකත් හොඳට බලා ගන්න පුළුවන් ඇති. brightness වැඩි වීම කරගත්තට පස්සේ ඒකෙත් ඇත්තටම හොඳ එළියක් තියෙනවා. ඔන්න ඔය විදිහට. එහෙනම් මෙන්න මේ RGB කියන එක පැත්තට අපි යමු. ඒකෙන් ඔයාලට කලර්ස් චේන්ජ් කරගන්න පුළුවන් තනි පාටකට. ඔය විදිහට. එහෙනම් 3 colors කියන එකත් අපි බලමු. ඒක තියෙන්නේ මම අර කලින් ගෙන්නපු ring light එකේ තිබිච්ච colors තුන ඔය විදිහට තමයි තියෙන්නේ. ඇත්තටම price range එකත් එක්ක බැලුවම හොඳ quality එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඔයාලටත් බැලුවම පේනවා ඇති. මම දැන් ආයෙමත් මේකේ වටේ තියෙන light ටික දාගන්න. ඔන්න එහෙනම් මම වටේ තිබ්බ light ටික ආපහු දාගත්තා. ඔන්න ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. light දාගත්තත් මේකේ brightness එක වැඩිම කරගත්තාම හොඳ එළියක් තියෙනවා. මෙතන brightness එක වැඩිම වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඔන්න ඔය විදිහට හොඳ එළියක් තියෙනවා. මම ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ මේ price range එකේ හැටියට මේ tripod එකත් හම්බෙනකොට මේ වගේ හොඳ quality එකක් ඇති කියලා. ඔයාලටත් බැලුවම පේනවා ඇති. ඔය විදිහට තමයි එහෙනම් තියෙන්නේ. අපි මේක දැනට පැත්තකින් තියාගමු. මම වීඩියෝ එකේ මුලින් කියපු දෙයකට ආපු වෙන්න giveaway එක ගැන. ඔයාලට මෙන්න මේ Bluetooth speaker එක දිනා ගන්න chance එක තියෙනවා. කරන්න ඕන වෙනදා වගේම මම මේ වීඩියෝ එකේ link එක මගේ page එකේ දාන්නම්. කසුප් S කියන hashtag එක මෙන්න මේ පැත්තේ උඩින් යන විදිහට දාලා පුළුවන් තරම් ඔයාලා share කරන්න. වැඩියෙන්ම share කරන කෙනෙක් තෝරගෙන මම මේ Bluetooth speaker එක දෙන්න තමයි ඉන්නේ. ඔයාලට සති දෙකක කාලයක් තියෙනවා. මේ මාසේ 3 වෙනි සතිය දාන වීඩියෝ එකෙන් තමයි මම giveaway එකේ winner කවුද කියලා කියන්නේ. මම දෙවෙනි සතිය දාන වීඩියෝ එකෙන් ඔයාලට update එකක් දෙන්නම් ඒක ගැන. එහෙනම් ඔන්න කලින් වගේම මම දැනට giveaways 3ක්ද 4ක්ද 3ක් දුන්නා. ඒ වගේම මෙන්න මේකත් ඒ giveaway කොටට එකතු වෙනවා. අපි බලමු මේක win කරන්න කවුද කියලා. ඒ වගේම මාව subscribe කරන්න. මේ වගේ දිගටම giveaways ගේන්න. මට ඒක ලොකු හයියක් වෙනවා. subscribe කරලා අපි දන්නේ නැති ඔයාලගේ යාළුවන්ට බලන්නත් share කරන්න. මේක දිනාගන්නේ කවුද කියලා අපි බලමු ඉස්සරහට. අද ගෙනාවු item එකත් ඔය විදිහට තමයි තියෙන්නේ. ඒක ගැනත් ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන්. price range එකත් එක්ක බැලුවහම හොඳ quality එකක් තියෙනවා. මේ වගේ ඉස්සරහට ගේන්න ඕන මොනවද කියලා වෙනද වගේම පල්ලෙහින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම ඒක බලලා ඉස්සරහට ගේන්නම්. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න. subscribe කරපු නැති කෙනෙක් ඉන්නවනම් subscribe කරගෙන යන්න. අදට ගිහින් එන්න. goodbye.